यूनियन सुपर इन्वेस्टर गैन अभी पुड़ा कथा करो ये वी में निदास वी में आवरण है वालट आसनी प्याखारी अनुतुरा खारने सा महिते है ना विशेष तम दिया तमाए कालपिरे न कालेन आयोजन कुटसा क्लब आगर न पुलवा ओया लगे संध्या समय गता करन न पुलवा मेक अ पेंशन प्लान ने काकने सा ओया गले देनगर ने कहमते थे मैं सलसुमे ते ने विशेष तम दिया तमाए अगर सलसुमे खाल सीमा अवसाने और टल को मुदला खेमे बनवा ओया गले गेवे ने थानी बारे केन ओया ලගේ ආයෝජන ගින්ම ඔයාලට දැනගන්න ඕනේ යුනියන් ලයිෆ් ඇඩ්වාන්ටේජ් ගැන නේද තවත් රැකවරණයක් එකතු කරගන්න පුළුවන් ජීවත් සිටින කාලයේදී ලැබෙන ප්‍රතිලාභය පෞලෙට හිමි වෙන ප්‍රතිලාභ වාරික කියන්නේ ඔයාලගේ රක්ෂණය වෙනුවෙන් ගෙවන්න තියෙන මුදල යුනියන් ස්මාර්ට් හෙල්ත් ඔයාගේ බිල්පත ගෙවන්න කියලා අමතක කරන්න එපා සමහර අවස්ථාවලදී ක්ලේම් නොලැබෙන්නත් පුළුවන් වංචනික ලෙස ක්‍රියා කර ඇති බව ඔප්පු වුණොත් සැලසුමේ කොන්දේසි වලට නොගැලපෙන පේඩොක් පොලිසිස් ඔයාලා එක දිගට අවුරුදු 3කටත් වඩා ආරක් ගෙවලා තියෙන වෙලාවක අක්‍රිය ඔප්පුව ප්‍රාණවත් කිරීම ඔප්පුව අක්‍රිය වෙලා අවුරුදු 5ක් ඇතුළත ඔබේ යෝජනා සහ අදහස් යෝජනාවක් චෝදනාවක් තියෙනවා නම්